rolling up, Uber black Cadillac, high heel boots and a sexy body full of tats. Baby's bad, oh baby's hella bad. After her there ain't no coming back. Wanna take a run at that. අයිබෝන් කියලා පිළිගන්නවා හැම කෙනෙක්ම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ PowerPoint වල දෙවෙනි එපිසෝඩ් එක. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා home tab එක ගැන. ඉතින් home tab එකේදී නැත්නම් home menu එකේදී අපි කතා කරන්න අවශ්‍ය කරන ඔක්කොම කතා කරා. ඊට පස්සේ අපිට තියෙන්නේ අද insert කියන එක ගැන කතා කරන්න. insert කියන menu එක ගැන. insert කියන menu එක ගැන කියලා දෙන්න කලින් ඔයාලට මේ පේන ඇති මම PowerPoint එකක් මේ විදිහට ඕපන් කරගෙන තියෙනවා. ඒක අර අපි home tab එකේ ඉගෙන ගත්ත දේවල් පාවිච්චි කරලා තියෙනවා ඔයාලට පේන ඇති. ඉතින් මම ඔයාලට කියනවා ඔයාලත් මෙන්න මේ වගේ presentation slide ටිකක් හදලා පුරුදු වෙන්න home tab එක හොඳට ඔයාලගේ ඇඟට වැටෙන්න. හරි. දැන් අපි අද කතා කරමු insert කියන එක ගැන. insert කියන එකේදී අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. පළවෙනියටම තියෙනවා මෙතන slide කියලා එකක්. මෙතනින් අපිට new slide ගන්න පුළුවන්. අලුතෙන් slide ගන්න පුළුවන්. මේ slide ගන්නේ අර අපි කලින් home tab එකේදී කතා කරපු විදිහටම මේ විදිහට slide දාගන්න පුළුවන්. මේ slide අපිට අනවශ්‍ය නම් delete කරගන්න පුළුවන්. මම මේවා ඔයාලට home tab එකේදී කියලා දුන්නා. ඊට පස්සේ අපිට මෙතන table කියලා එකක් තියෙනවා. මම මේකේ පළවෙනියටම blank slide එකක් මේ විදිහට දාගන්නවා. මේ විදිහට ඇදලා ඔයාලට මේ slide එහා මෙහා ගෙනියන්න පුළුවන් මේ විදිහට mouse එකෙන් ඇදලා දාලා ඔයාලට පේනවා ඕන විදිහට slide මාරු කරගන්න පුළුවන්. හරි. මම මේ blank slide එක ගත්තා. මෙතන ඉස්සෙල්ලාම තියෙනවා ඔයාලට පේන විදිහ table කියලා එකක්. මෙතනින් අපිට පුළුවන් අපේ slide එකට මේ විදිහට table add කරගන්න. ඔයාලට පේන ඇති table එකක් වැටෙනවා මේ column row එකලා ඔයාලට පේන ඇති මේ විදිහට අපිට පුළුවන් insert කරගන්න table එක. table එකක් දාගත්තු ගමන්ම මෙතනින් මේ design කියන menu එක on වෙනවා. ඊට පස්සේ මේ table එක අපිට අවශ්‍ය විදිහට මෙතනින් design කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම design එක ගැන කියලා දෙන්නේ අපි මේ tab ගැන වෙනම කතා කරන හින්දා. හරි. දැන් අපි මේ විදිහට table එකක් දාගත්තා. අපිට තවත් table දාගන්න පුළුවන් ක්‍රම තියෙනවා. මෙතන මේ insert table කියන එකට ගිහිල්ලා අපිට කොච්චරක් column ඕනේද මම මෙතන column දෙකයි කියලා දාන්නම්. කොච්චරක් row ඕනේද කියලා බලලා දාලා මේ විදිහට insert කරගන්න තියෙන්නේ. දැන් ඔයාලට පේන ඇති තවත් වගුවක්. එහෙම නැත්නම් table එකක් create වෙලා තියෙනවා. හරි. අපිට තවත් මේ table කියන එකේම option එකක් තියෙනවා draw table කියලා. මේ draw table කියන එක පාවිච්චි කරන්නත් පුළුවන්. මේ විදිහට අපිට මේකෙන් ඇඳ ගන්න පුළුවන් අපිට අවශ්‍ය කරන විදිහේ වගුවක්. ඉතින් ඒවා ඇඳලා පොඩ්ඩක් පුරුදු වෙන්න. මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය විදිහේ table එකක් හදා ගන්න. මේකට තව විදි තියෙනවා. මම ඒවත් ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. ඊට පස්සේ Excel sheet එකක් තියෙනවා නම් අපිට Excel sheet එක මේකට add කරගන්නත් පුළුවන්. ඒවා අපි ඉස්සරහට කතා කරමු. බේසික් මේ විදිහට අපිට මේ table කියන එක පාවිච්චි කරලා table දාගන්න පුළුවන්. එහෙම නැත්නම් වගු මේකට add කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. මම දැන් මේ දාගත්තු වගු ටික delete කරගන්නවා. මේ විදිහට delete කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙනවා image කියලා එකක්. මේ image කියන කොටසට ආවට පස්සේ පළවෙනියටම picture කියලා තියෙනවා. මේ picture කියන එකට ගියාට පස්සේ ඔයාගේ කම්පියුටරේ කොහේ හරි තියෙන image එකක් අපිට පුළුවන්කම තියෙනවා මේකට add කරගන්න. මම හිතන්නේ මම මේකට තාම picture මොකුත් දාලා නැහැ. එහෙනම් මේකට picture එකක් add කරලා පෙන්නන්න. හරි මේ තියෙන්නේ. මම මේ picture එකක් මේ විදිහට add කරලා පෙන්නනවා. ඔයාලට පේන ඇති මේ විදිහට අපිට insert කරගන්න පුළුවන්. එහෙනම් මේ විදිහට අපිට මේක insert කරගන්න පුළුවන් මේ picture කියන එකට ගිහිල්ලා. එහෙම නැත්නම් අපිට මේ online picture කියන එකට ගිහිල්ලා online picture එකක් add කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ විදිහට search කරලා ඒක on drive එකට දාගෙන ගන්න පුළුවන්. ඒකත් මම අරන් පෙන්නනවා. අපි මේ ෆොටෝ එක කියලා හිතමුකෝ. හරි. මේකෙන් මෙන්න මේක මට ගන්න ඕනේ. එතකොට මම කරන්නේ මේක insert කියන එකට දෙනවා. එතකොට මේ picture එක download වෙලා
මෙතෙන්ට වැටෙනවා. ඔයාලට පේන විදිහට මේ පික්චර් එක මම දැන් ඔන්ලයින් ඩවුන්ලෝඩ් කරගත්තේ. ඉතින් ඒ වගේ ඔන්ලයින් පික්චර් කියන එකෙන් අපිට ඔන්ලයින් පික්චර් ඒ විදිහට ගන්න පුළුවන්. ස්ක්‍රීන්ෂොට් කියන එකෙන් අපිට පුළුවන් ස්ක්‍රීන් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න. මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එක ගහගත්තට පස්සේ ඒක අපිට ඉන්සර්ට් කරගන්න පුළුවන් එසනින්ම අපේ ප්‍රසන්ටේෂන් එකට. ඊට පස්සේ අපිට මෙතන තියෙනවා ෆොටෝ ඇල්බම් කියලා. ෆොටෝ ඇල්බම් එකක් අපිට මේකෙන් ක්‍රියේට් කරගන්න පුළුවන්. මේක ගැන මම ඔයාලට කියලා දෙන්නම්. වෙනම මේවට වීඩියෝ දානවා. මේ වගේ සංකීර්ණ එහෙම නැත්නම් අපිට අත්‍යවශ්‍යම දේවල් තියෙනවා. ඒවට මම වෙනම වීඩියෝ එකක් දානවා. මෙතනින් මතක තියාගන්න ෆොටෝ ඇල්බම් එකක් හදාගන්න පුළුවන් කියලා. එතකොට මේ ටික තමයි ඉමේජස් වලින් අපිට කතා කරන්න තියෙන්නේ. මම මේ ටිකත් මේ විදිහට දැනට අයින් කරගන්නම්. ඊට පස්සේ අපි එනවා ඉලස්ට්‍රේෂන් කියන එකට. මෙතනින් ෂේප් ඇඩ් කරගන්න පුළුවන්. අර අපි හෝම් ටැබ් එකේ කතා කරපු විදිහටම මේ විදිහට එක එක ෂේප් ඇඩ් කරගන්න පුළුවන්. එතකොට ඒකෙන් අපි කරන්නේ ෂේප් ඇඩ් කරගන්න එක අරකේ විදිහමයි. මෙතනින් අයිකන් ගන්න පුළුවන්. මේ අයිකන් අපිට අවශ්‍ය කරන අයිකන් එකක් මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. මේ විදිහට ඉන්සර්ට් වෙන්න තියෙන. එතකොට ඒ අයිකන් එක හරියට පේන ඇති. මේ විදිහට අයිකන් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉන්සර්ට් එකේ 3D mods කියලා එකක් තියෙනවා. මේක අපිට අපේ 3D models තියනවා නම් අපේ කම්පියුටර් එකේ එකෙන් ඇඩ් කරගන්නත් පුළුවන්. ඔන්ලයින් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. මම මේකේ ඔන්ලයින් පෙන්නන්නම්. මේ විදිහට අපි හිතන්නකෝ මේක කියලා. මේ විදිහට ඉන්සර්ට් කරගන්න පුළුවන්. ඔන්ලයින් එකෙන් ඉතාමත් පහසුවෙන්ම මේවා ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට පේන ඇති. PowerPoint එකට ඇඩ් කරගන්න පුළුවන්. එනවනේ. අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන් ඊට පස්සේ. හරි. ඔය විදිහට තමයි ඉන්සර්ට් කරගන්න මේකෙන් 3D models එකක්. smart art අපිට ගන්න පුළුවන් මේ විදිහට smart art ගොඩක් තියෙනවා අපිට මෙතනින් අපේ කැටගරි එකට ගැලපෙන විදිහට ඇඩ් කරගන්න පුළුවන්. මම එකක් ඔයාලට මේ විදිහට ඇඩ් කරලා පෙන්නන්නම්. මේ විදිහට ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඒක අවශ්‍ය විදිහට ක්‍රියේට් කරගන්න පුළුවන්. මේ විදිහට අපිට එඩිට් කරගන්න පුළුවන්. මේ මෙතනින් අපිට පුළුවන් ඒක ඇඩ් කරගන්න. හරිද? ස්මාර්ට් ආර්ට් එකක් එතනින් ඇඩ් කරගන්න. chart එකක් ඕන නම් මෙතනින් අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන විදිහේ chart එකක් මේ විදිහට ඇඩ් කරගන්න. මම අර කලින් දාගත්තා ටික මේ විදිහට අයින් කරගන්නම්. chart එක ඔයාලට හොඳට පේන්න. icon ටිකත් එක්කලා මෙතනින් chart කියන එකට ගිහින් අපිට අවශ්‍ය chart එක තෝරලා okay දුන්නාම මේ විදිහට අපිට තාමත් ලස්සන පෙනුමක් තියෙන chart එකක් ගන්න පුළුවන්. ඒත් එක්කම මෙතන ඔයාලට පේන ඇති PowerPoint එකත් එක්කලාම Excel sheet එකකුත් open වෙලා තියෙනවා. අපිට මේ Excel sheet එකෙන් edit කරලා මේකේ තියෙන settings වෙනස් කරගන්න පුළුවන්. දැන් මම උදාහරණයකට එකක් කරලා පෙන්නන්නම්. මේවා අපි ඉස්සරහට වෙනම කරන හින්දා මේ විදිහට test කියලා දාලා මම මේකට මේ test කියලා දැම්ම කියලා හිතන්නකෝ. දාලා මේක save කරන්න ඕනේ. මේක edit කරන්න බෑ. අපි ඉස්සරවම අරකින් category එකට ගියා. එතනින් chart එක කරගමු. insert කියන එකට ගිහින් chart කියන එකට ගිහින් ඒ chart එක මම හොදා ගන්නවා. හරි. ඊට පස්සේ අපිට මේක edit කරන්න අවශ්‍ය නම්
ඔයාලට පේන ඇති මම දැන් මෙතනින් මේ ටෙස්ට් කියලා මේක වෙනස් කරාට පස්සේ ඔයාලට පේන ඇති මෙතන මේක වෙනස් වුණා. කැටගරි 1 කියලා තිබ්බේ. කැටගරි 2 කියන එකේ මම මේ විදිහට ටෙස්ට් කියලා දාලා එන්ටර් ඔබනවා. ටෙස්ට් 2 කියලා වෙනස් වුණා. මේ විදිහට අපිට අවශ්‍ය විදිහට chart වෙනස් කර ගන්න පුළුවන්. මේවා ගැන මම ඔයාලට කියලා දෙනවා. බය වෙන්න එපා. මෙතනදී මම බේසික් දැනුම ලබා දෙන හින්දා ඔය ඇති මේ විදිහට තමයි අපිට chart එකක් අවශ්‍ය නම් ඇඩ් කරගන්නේ. ඒක තමයි මේ කොටසෙන් අපිට ඉගෙන ගන්න තිබුණේ shape එකක් කොහොමද, icon එකක් කොහොමද, 3D models එකක් මොකද, smart art එකක් කොහොමද, එතකොට chart එකක් කොහොමද මේකට ඇඩ් කරගන්නේ කියන එක තමයි මේ insert කියන එකේ මේ කොටසෙන් අපිට ඉගෙන ගන්න තියෙන්නේ. ඊට පස්සේ මේ දෙක අපිට මෙතනදී අදාළ වෙන්නේ නැහැ. මෙතන මේ zoom කියලා එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. මේකෙන් අපිට පුළුවන් උදාහරණයකට මම මේ slide එකට යන්නම්. zoom කියන එකට ගිහිල්ලා මේකේ එක එක section එහෙම නැත්නම් zoom එකේ දැන් මම මට ඕනේ මේක කියන්නකෝ. මෙන්න මේක දෙවෙනි ස්ලයිඩ් එක zoom කරගන්න ඕනේ කියලා ඒක තෝරලා මේ විදිහට zoom දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති අර මගේ blank document එකයි මෙතන තිබ්බ ස්ලයිඩ් එකයි මේ දෙකම ඔයාලට එක document එකකට මේ විදිහට ගන්න පුළුවන්. මෙතනදි කරේ මේ දෙක එකට ඇඩ් වුණ එක මේකේ සමරියක් තමයි zoom කරලා දුන්නේ. අපිට මේ විදිහට document එක ගන්න පුළුවන්. තව ඕනනම් zoom එකෙන් slide එක. මේ slide එක කියනවා මේ slide එක ගන්න ඕනේ කියනවා. මේ විදිහට zoom කියන එක දුන්නාට පස්සේ අපිට මේ document එකට මේක add කරගන්න පුළුවන්. මේ විදිහට මේ zoom කියන එකෙන් අපිට වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට insert එකේ තියෙනවා comment කියලා එකක්. මේ comment කියන එකෙන් අපිට මේ අපි හදන PowerPoint එකට එක එක comment add කරලා තියන්න පුළුවන්. එතකොට අපිට PowerPoint එකේ වැඩ කරගෙන යනකොට මොකද්ද මේ comment එකෙන් කියලා මෙතනින් මේකෙන් වෙන්නේ කියන එක ගැන අදහසක් add කරලා තියන්න පුළුවන් comment වලින් අදහස් වලින්. ඊට පස්සේ අපිට text box එකක් ඕන නම් ඔයාලට මතක ඇති මම අර මුල් home tab එක ගැන home menu එක ගැන කියලා දෙනකොට text box නිතරම ගත්තා. මෙතනින් මේක click කරලා අපිට text box insert කරගන්න පුළුවන් අපේ document එකට. ඊට පස්සේ මෙතන header සහ footer එක හදා ගන්න පුළුවන්. slide number එකක් දානවද, footer එකක් දානවද, date and time එක add කරනවද, මේ කියන දේවල් ටික මේ විදිහට add කරගන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට. header එක මොකද්ද දාන්නේ? ඔයාලගේ header එකක් තියෙනවා නම් මම මෙතන test header කියලා දාන්නම්. footer එකක් දානවා නම් ඒකටත් මම දාන්නම් test කියලාම. මේ විදිහට දාලා මෙතනත් test කියලා මම දාන්නම්. දාලා මේ විදිහට apply all කියලා දැම්මම පස්සේ ඔයාලට පේන ඇති header එක footer එක මේ විදිහට document එකේ යටින් වැටිලා තියෙනවා. ඒ විදිහට අපිට මෙතනින් header එක සහ footer එක දාගන්න පුළුවන්. ඊට පස්සේ word art කියලා තියෙනවා. අපි type කරගමු මේකේ මොකක් හරි අකුරු කිහිපයක්. මේ word art කියන එකට ගිහිල්ලා මේක select කරගන්න. මේ විදිහට select කරගෙන word art කියන එකට ගිහින් අපිට මේ විදිහට මේ art එකක් දාගන්න පුළුවන්. ඉතාමත් ලස්සන විදිහට ඔයාලා කැමති විදිහට ඔයාලට පේන ඇති මේ your text කියලා දාලා තියෙනවා. දැන් මේකේ test මේ විදිහේ එක එක template අපිට ගන්න පුළුවන් අකුරු වල මේ word art කියන එකට ගිහින් ඊට පස්සේ date and time කියන එක තියෙනවා. අපිට date and time add කරගන්න ඕන නම් අපේ PowerPoint එකට මෙතනින් මේ විදිහට date and time එක වැටෙන විදිහට මෙතනින් හදා ගන්න පුළුවන් දිනේ සහ වෙලාව. එතකොට මෙතනින් මම මේ ටික අයින් කරලා මේ විදිහට apply to all කියලා දෙනවා. ඔයාලට පේන විදිහට එතන date and time කියන එක වැටිලා තියෙනවා. ඊට පස්සේ slide number එකක් දාන්න ඕන නම් ඒකත් මෙතනින්ම තමයි දෙන්නේ. මේ date and time එක, slide number එක, header and footer එක කියන ඔක්කොටම එන්නේ මෙන්න මේ කියන dialog එක මතක තියාගන්න. ඒකේ තමයි ඒකේ හැම සැකසුමක්ම තියෙන්නේ. මේ page number කියන එක click කරාට පස්සේ page number එක වැටෙනවා. මේ විදිහට තමයි
මේක හදාගන්නේ. ඊට පස්සේ මෙතන ඔබ්ජෙක්ට් කියලා එකක් තියෙනවා. මේ විදිහට ඔබ්ජෙක්ට් කියන එකට යන්න පුළුවන්. මෙතනින් අපිට එක එක ඔබ්ජෙක්ට් නිර්මාණය කරගන්න පුළුවන්. ඒක ගැනත් මම ඔයාලට කියලා දෙන්නම්. දැන් මේ ගැන කලබල වෙන්න එපා. ඊට පස්සේ ඉක්වලේෂන් කියලා මෙතන තියෙනවා. අපිට අවශ්‍ය කරන යම්කිසි ගණිත සූත්‍රයක් හරි ඒ වගේ දෙයක් ඇඩ් කරගන්න පුළුවන් එතනින්. ඒක මේ ඩිසයින් කියන ටැබ් එකෙන්මයි ඕපන් වෙන්නේ. අපි ඩිසයින් ටැබ් එක ගැන එහෙම නැත්නම් ඩිසයින් මෙනු එක ගැන වෙනම කතා කරන හින්දා මම ඒක ඔයාලට කියලා දෙන්නම්. ඊට පස්සේ මෙතන වීඩියෝ කියලා තියෙනවා. අපිට ඔන්ලයින් වීඩියෝ එකක් ඇඩ් කරගන්නවා නම් මෙතන ඔන්ලයින් වීඩියෝ කියන එකෙන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ PC එකේ තියෙන වීඩියෝ එකක් ගන්න ඕන නම් මේ විදිහට PC එකේ තියෙන වීඩියෝ එකක් ඉන්සර්ට් කරගන්න පුළුවන්. ඔයාලට පේන ඇති වීඩියෝ එක ඉන්සර්ට් වුණා. මේ විදිහට ඉන්සර්ට් කරගන්න පුළුවන්. ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉන්සර්ට් එකේ මෙතන ඔඩියෝ කියලා එකක් තියෙනවා. ඔඩියෝ එකක් ගන්න ඕන නම් ඔඩියෝ එකක් ඒ විදිහටම මේ වීඩියෝ එක ගත්තා වගේම ඉන්සර්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න ඒක ඔයාලගේ මේකට ගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මම මේ ඒරියා එක දෙනවා. දීලා රෙකෝඩ් කරලා ඉවරලා අපි බලමු. හරි. මේ කොටස දැන් හරි මම රෙකෝඩ් වෙන්න දැම්මා. දැන් මේක අපිට ගන්න ඕන නම් හරි. ඔයාලට පේනවා ඇති. දැන් මම ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන ගමන් ඉන්නේ. හරි. මේ කොටස තමයි රෙකෝඩ් වෙන්නේ. ඉතින් මේක ස්ටොප් කරගන්නවා. ස්ටොප් කරගත්තට පස්සේ ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙච්ච එක ඔයාලට පේන ඇති මෙතෙන්ට ඇඩ් වෙලා තියෙනවා. මේ විදිහට ස්ක්‍රීන් එක රෙකෝඩ් කරලා ගන්න පුළුවන්. ඔන්න ඔය ටික තමයි අපිට ඉන්සර්ට් කියන එක හරහා කරන්න පුළුවන් වෙන්නේ. ඉන්සර්ට් එකේ තියෙන මේ ඉන්සර්ට් මෙනු එකට අදාළව අපිට කරන්න තියෙන දේවල් ටික තමයි මම ඔයාලට පෙන්නුවේ. බේසික් අදහසක් මම මේ දෙන්නේ. ඔයාලා මේවා ඇඩ් කරලා පුරුදු වෙන්න. මේකෙන් වෙන්නේ මේක. මේකෙන් වෙන්නේ මේක. මෙන්න මේ කියන දේ විතරයි මෙතනදී ඔයාලා තේරුම් ගන්න ඕනේ. මම ඔයාලට මේ වීඩියෝ ටික ඉවර වෙනකොට PowerPoint කියන එක ගැන නොදන්න දෙයක්. ඒ කියන්නේ දන්නේ නැති දෙයක් නැති තරම් වෙන විදිහටම උගන්වනවා. ඒ හින්දා තමයි මම ඔයාලට ඉස්සරහම කිව්වේ මේ ටිකෙන් වෙන්නේ මොකද්ද කියලා දැන් මේ විදිහට ටෙස්ට් කරලා බලන්න. මම දැන් හෝම් ටැබ් එකකින් මොනවද වෙන්නේ කොහොමද මේ දේවල් වෙන්නේ කියලා ඔයාලට කියලා දුන්නා. ඉන්සර්ට් එකකින් මොනවද වෙන්නේ කියලා කියලා දුන්නා. දැන් ඔයාලට PowerPoint එකේ ගොඩක් ලොකු වැඩ කරන්න පුළුවන්. ඊළඟට අපිට තියෙන ඩිසයින් එක. ඒතකොට ඩිසයින් එක ගැන කතා කරපුවාම ඔයාලට අවශ්‍ය වෙන එදිනදා අවශ්‍ය වෙන ගොඩක් දේවල් තනියම කරගන්න පුළුවන් PowerPoint එක පාවිච්චි කරලා. දැන් මේ හෝම් ටැබ් එක සහ ඉන්සර්ට් ටැබ් එකෙන් වෙන්නේ මොකක්ද කියලා ඔයාලට තේරෙන්න ඕනේ. ඉතින් හරි. අපි කතා කරමු ඊළඟට මේ ඩිසයින් ටැබ් එක ගැන. ඩිසයින් ටැබ් එක ගැන කතා කරනකොට මම ඔයාලට වෙනමම ප්‍රසන්ටේෂන් එකක් අරන් යනවා. හෝම් ටැබ් එකත් අහපව් පාරක් රිකවරි වෙලා ඒකේ තියෙන දැනුම නැවත වතාවක් අලුත් කරගෙන ඉන්සර්ට් එකත් අලුත් කරගෙන ඩිසයින් ටැබ් එක ඉගෙන ගන්න පුළුවන් වෙන විදිහේ වීඩියෝ එකක් මම ඔයාලට අරගෙන එන්නම්. එතකොට මේක හොඳට ට්‍රේනින් වෙන්න ඔයාලා අනිවාර්යයෙන්ම